ආයුබෝවන් Faithful Living YouTube channel එකට ඔයාලා හැම කෙනෙක්ම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. thumbnail එකේ දැක්කා වගේ අද මම කරන්න යන වීඩියෝ එක මම කර හිටපු වීඩියෝස් වලට වැඩිය සම්පූර්ණයෙන් හාත්පසින් වෙනස් වීඩියෝ එකක්. ඒකට හේතුව අපි හැමෝම දන්නවා මේ පහුගිය දවසක ශ්‍රී ලංකන් ගුවන් සේවයේ නව ගුවන් සේවිකාවන් බඳව ගන්නවා කියලා ඇඩ්වර්ටයිස් කරලා තිබුණා. ඉතින් ඒක දැකපු සමහර නංගිලා අක්කලා මගෙන් අහලා තිබුණා අක්කේ කොහොමද ඇප්ලයි කරන්නේ? මම කොහොමද මගේ CV එක යවන්නේ? මගේ මොන වගේ ප්‍රශ්න හයිද? මේ වගේ සාමාන්‍ය ප්‍රශ්න ටිකක්. ඉතින් මට හිතුණා කොච්චර ඉන්ෆෝමේෂන් එළියේ තිබුණත් තාමත් ඒ දේවල් ගැන දැනුවත් නැති කට්ටිය ඉන්නවා. ඉතින් ඒ නිසා මම දන්න දේ ඔයගලන්ට කියලා උදව්වක් වශයෙන් තමයි මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඔයගලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම මේ වීඩියෝ එකේ ප්‍රශ්නට උත්තරයක් දුන්නේ නැත්නම් ඔයගලන්ට පුළුවන් මගෙන් කමෙන්ට් එකක් දාලා අහන්න. මට පුළුවන් විදිහට මම දන්න දේ අනිවාර්යෙන්ම ඔයගලන්ට කියලා දෙන්න. ඉතින් අපි වීඩියෝ එකට ගියොත් ඉස්සෙල්ලාම කියන්න ඕනේ කොහොමද ඇප්ලයි කරන්නේ. ඇප්ලයි කරන්න වෙබ්සයිට් එකක් තියෙනවා www.srilankancareers.com කියන මේ වෙබ්සයිට් එකට යන්න. ගියාම එතන tabs දෙකක් පෙන්නයි Sri Lankan Airlines සහ Sri Lankan Catering. ඉතින් ඔය යන්න ඕනේ Sri Lankan Airlines කියන tab එකට. ගියාට පස්සේ එතන cabin crew female කියලා එකක් තියෙනවා. ඒ link එක click කරන්න. එතෙන්ට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් අවශ්‍ය කරන සුදුසුකම් මොනවාද? ඒ හැම දෙයක්ම හැම විස්තරයක්ම එතන ඇතුළත් වෙනවා. ඒ link එකට ගියාට පස්සේ ඒ සුදුසුකම් ඔයාලට තියෙනවා නම් ඔයාලට පුළුවන් apply කරන්න. ඉතින් වෙබ්සයිට් එකෙන් apply කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඊමේල් එකක් එයි walking interview එකකට. ඒ කියන්නේ ඔයා ශාරීරිකව physically ගිහිල්ලා ඒ interview එකට සම්බන්ධ වෙනවා. ඉතින් මේ interview එකට ඔයාට එන්න කිව්වම පළවෙනි දේ තමයි ඒගොල්ලෝ ගේන්න කියන documents ටික හරියට ලෑස්ති කරගන්න. එතෙන්ට ගිහිල්ලා අනේ මේක ගේන්න හිතුණානේ අරක නෑනේ කියලා කලබල වෙන්න තියාගන්න එපා. මොකද ඔයාට ඒ වෙලාවේදී second chance එකක් හම්බෙන්නේ නැහැ. ඉතින් ඔයාගේ පුළුවන් උපරිම කරන්න ඒ දවසට යන්න කලින් ඒ document හරියට ලෑස්ති කරන්න. ඔය ෆයිල් එකකට දාගෙන ෆොටෝ එකක් ගේන්න කියලා තියෙනවා නම් ඒ ෆොටෝ එක ප්‍රොෆෙෂනල් විදිහට අරගෙන ඒ දේවල් ඔක්කොම ලෑස්ති කරගන්න. කිසි දෙයක් අමතක වෙලා යන්න තියෙන්න එපා. ඒ වගේම තමයි වෙලාවට යන්න. වෙලාවටත් කලින් පුළුවන් නම් ගිහිල්ලා ඉන්න. මොකද එතෙන්ට ගොඩාක් ලොකු සෙනගක් එයි අනිවාර්යෙන්ම. ඒකට ඔයාලා ගොඩක් වෙලා ඉන්න වෙයි. ඉතින් ඔයාලට ඉක්මනටම ඔයාගේ ඉන්ටර්විව් එක ඉවර කරලා ෆ්‍රෙෂ් පිටින් ගිහිල්ලා එන්න ඕනේ නම් වෙලාවට ගිහිල්ලා ඔයාගේ වැඩ කටයුතු ටික කරගන්න. ඒ වගේම තමයි මේ ඉන්ටර්විව් එකට ඔයා අඳින්න ඕන ඇඳුම. ඔයා මම දන්නවා ඔයා මේ ඇප්ලයි කරන්න යන්නේ ලංකාවේ තියෙන ගුවන් සේවයට. ඒකට ඔයගොල්ලෝ දන්නවා මොකක්ද අපි අඳින ඇඳුම කියලා. ඒ තමයි උඩරට ඔසරිය. ඉතින් ඔසරිය තමයි අපේ යුනිෆෝම් එක. ඔයාලට පුළුවන් නම් ඒක මේ වෙඩින් එකකට යන විදිහට නැත්නම් අර අපි කියන්නේ අවුරුදු කුමාරි තෝරනවා වගේ ෆැන්සි විදිය ඔසරියක් වලින් ඕනේ නැහැ. හරි ප්‍රොෆෙෂනල් විදිහට එක්ක තනි කලර් එකක් නැත්නම් ඔයාලා ගාව තියෙන ඔසරියකට අඳින්න පුළුවන් විදිහේ සාරි එකක් එක්ක කපලා එක හදාගෙන පිළිවෙලට ඔයාගේ අඳුම ඇඳගෙන යන්න. කොණ්ඩේ හොඳට පීරලා ජෙල් කරලා ස්ප්‍රේ කරලා මූණට කොණ්ඩේ වැටෙන්නේ නැති විදිහට ඔයාගේ පර්සනැලිටි එක හොඳට පෙන්වන්න පුළුවන් විදිහකට ඔයා කොණ්ඩේ පීරලා යන්න. ඒ වගේම තමයි ඔයාගේ මේකප් එක ආයි මම කිව්වා වගේ වෙඩින් එකකට යන විදිහට මේකප් කරගෙන යන්න එපා. සරල සිම්පල් මේකප් එකක්. හැබැයි ගොඩක් වෙලා තියෙන එකක්. මොකද ඔයාට කොච්චර වෙලා එතන ඉන්න වේද දන්නේ නැහැ. ඉතින් ඔයා ගිය වෙලේ ඉඳන් ඔයා එතනින් එනකම්ම එකම විදිහට ඔයාගේ රූපේ ඔයාගේ ලස්සන තියෙන්න ඕනේ. හොඳ පර්ෆියුම් එකක් පාවිච්චි කරන්න. ඉතින් ඒ හැමදේම හොඳට කල්පනා කරලා ඉවත් කරන්න. ඒ වගේම නියපොතු ගැන කතා කරොත් නියපොතු දිගට වවාගෙන යනවා. නෙල්ස් දාලා යන්න එපා. ඒක ප්‍රොෆෙෂනල් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් නියපොතු ටික පොඩට කපලා එක්ක රතු පාට ගාලා නැත්නම් නියුඩ් කලර් එකක් ගාලා පිළිවෙලට පිරිසිදුව ඔයාව දැක්කම කෙනෙක්ට ප්‍රසන්න බවක් ඇති වෙන විදිහට ඔයා ඇඳගෙන යන්න. ඉතින් ඒ වගේම තමයි ඔයා එතෙන්ට ගියාම මුල්ම දේ මට මතක විදිහට මම ගියපු විදිහට ડોකියුමන්ටේෂන් එකක් තියෙනවා. ඉතින් ඔයාගේ ડોකියුමන්ට්ස් ඔක්කොම අරගෙන ඒගොල්ලෝ බලලා එතනදී ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. ඉතින් එතනදී ඔයාලට හැරිලා ආයි යන්න සෙකන්ඩ් chance එකක් නැහැ. ගෙනියන්න තියෙන හැමදේම කලින් ලෑස්ති කරලා හරි විදිහට ගෙනියන්න. එතන ඒ process එක ඉවර වුණාට පස්සේ ඔයාගේ එක්කන් යනවා ඔයාගේ BMI එක බලන්න.
උස්සට ගැලපෙන බර තියෙනවද කියලා බලන්න ඔයාව එක් කරගෙන යනවා. ඔයාලට දැම්ම පුළුවන් ඔයගලගේ BMI එක කොයි වගේද කියලා බලන්න. මොකද ඔයාගේ උස්සට ගැලපෙන විදිහේ බර ඔයාට නැත්තම් ඔයාගේ උස්සට ගැලපෙන තරමට වැඩි ඔයාගේ බර වැඩි නම් අන්න එතන පොඩි අවධානමක් තියෙනවා ඔයාට මේ දේ achieve කරගන්න යන මේ ගමනේ. ඉතින් BMI එක ඔයාලට calculate කරගන්න පුළුවන් ඕන තරම් websites තියෙනවා. ඒව බලලා පුළුවන් නම් පොඩි diet එකකට යන්න. overweight නම් එහෙම overweight වෙලා තියෙනවා නම් ඒක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඒක බලන්නේ ඔයා කොච්චර නිරෝගීද කියන දේ බලන්න. ඒ වගේම මේ BMI එක බලලා ඒ වගේම තමයි උස. ඒ website එකට ගියාම ඒ උස ඔයාට බලා ගන්න පුළුවන් සෙන්ටිමීටර 212ක් arm reach එක තියෙන්න ඕනේ කියලා තියෙනවා. ඉතින් මේ දේ ඉතාමත් වැදගත්. ඒත් ඔයගොල්ලෝ හිතනවා නම් ඇයි මේ මට උස මදිද කියලා ප්‍රශ්නයක් පාලට මතුවුණොත් එහෙම ඒක ඇත්තටම safety අපි මේ එයාලයින් ඉන්ඩස්ට්‍රි එක කියන්නේ සම්පූර්ණයෙන්ම safety කැම බීම දෙන එක විතරක් නෙමෙයි එතනින් එහා ගොඩාක් දේවල් තියෙනවා මේ safety කියන එක safety measure එකක් විදිහට තමයි ඒ උස කියන එක ඒගොල්ලෝ බලන්නේ. මොකද හදිසි අවශ්‍යතාවයකදී වලට උස තියෙන්න ඕනේ ඔයාගේ අදාළ safety equipments වලට reach වෙන්න. ඉතින් ඒක අසාධාරණ දෙයක් නෙමෙයි. ඒක සාධාරණ දෙයක්. කිසිම දෙයක් නැහැ හේතුවක් නැතුව. ඉතින් ඒ හැම දෙයකම හේතුවක් තියෙනවා. ඉතින් උස අනිවාර්යෙන් ඒ කියලා තියෙන ප්‍රමාණයට තියෙන්න ඕනේ. ඒක අනිවාර්ය දෙයක්. මේ documentation process එක ඉවරනාට පස්සේ ඔයාගේ උස බලලා ඔයාගේ BMI එක බලලා ඒ හැමදේම ඉවරුණාට පස්සේ ඔයා එතනනොත් select වුණොත් ඉස්සරහට යන්න ඔයාව ගෙනියනවා profile check එකකට. ඉතින් මෙන්න මෙතනදී තමයි මම අර කලින් කියපු ඔයාගේ සාරිය, ඔයාගේ කොණ්ඩේ, ඔයාගේ නියපොතු, ඔයා ඇවිදින විදිය, ඔයා හිට ගන්න විදිය, ඔයා කතා කරන විදිය මේ හැමදේම වැදගත් වෙන්නේ. ඉතින් එතනදී තමයි 70% තීරණය වෙන්නේ ඔයා කොච්චර මේ රැකියාවට සුදුසුද කියන එක ගැන. මොකද මම දැකලා තියෙනවා එක හේතු වලට ගොඩාක් කට්ටිය එතනින් එහාට එයාලට ඉන්ටර්විව් එක තුලින් ගමන් කරන්න හම්බෙන්නේ නැහැ. එතනින් ඒගොල්ලෝ රිජෙක්ට් වෙනවා. ඉතින් ඒ නිසා තමයි මම කියන්නේ පුරුද්දක් වශයෙන් ඕගොල්ලන්ගේ grooming කියන එක හොඳට හදාගන්න. ඔයාලා කතා කරන විදිය, ඔයගොල්ලෝ ඇවිදින විදිය, ඔයගොල්ලෝ පාවිච්චි කරන වචන, එතකොට ඔයගොල්ලෝ කොණ්ඩේ පීරන විදිය, ඔයාලා හිතනවා නම් මෙහෙම දාගෙන ගියා කියලා ඒක ප්‍රොෆෙෂනල් කියලා නෑ. ඒක ප්‍රොෆෙෂනල් නෑ. ප්‍රොෆෙෂනල් කියන දේ අපි ওই කැෂුවල් සාමාන්‍ය නෝමල් ෆැන්සි කියන දෙයට වැඩිය ගොඩාක් වෙනස්. මොකද ගුවන් සේවිකාවක් වෙනවා කියන්නේ අවුරුදු කුමාරි වෙනවා වගේවත් පැජන්ට් එකකට යනවා වගේවත් නෙමෙයි. ඊට වැඩිය වෙනස්. ඔයා ලස්සන වුණාට ඔයා කරන රැකියාව. ඒතකොට රැකියාව ඔයාගෙන් බලාපොරොත්තු වෙනවා. ඒ එයාලයින් එක ඔයාගෙන් බලාපොරොත්තු වෙන කිසි ස්ටෑන්ඩඩ් එකක්. ඒ ස්ටෑන්ඩඩ් එකට ඔයාව පෝට්‍රේ කරන්න ඕනේ. ඔයාව පිළිඹු කරන්න ඕනේ. ඉතින් මේ ප්‍රොෆයිල් චෙක් එකේදී අනිවාර්යෙන් ඔයාගේ මේ හැමදේම ඔයාගේ කතාව, ඔයාගේ ගමන, ඔයාගේ හැසිරීම මේ හැමදේම ඒගොල්ලෝ බලනවා. ඉතින් ඒ දේවල් ගැන හොඳ සැලකිල්ලක් දක්වන්න. මොකද ඔයාලට එතන ගොඩාක් වෙලා ඉන්න වෙයි. උදේ ඉඳන් සමහර විට දවල් වෙනවා, හවස් වෙනකන් ඉන්න වෙයි. ඉතින් කොයි වෙලාවක ඔයා මේ ප්‍රොෆයිල් චෙක් එකට ගියත් මතක තියාගන්න හොඳ සුවඳක් ඔයාගේ මවුත් වොෂ් එකක් මොන හරි පාවිච්චි කරන්න පුළුවන් නම් හැමතිස්සෙම ඔයාව ප්‍රසන්න විදියට එතනදී තියාගන්න. ඉතින් මේ ප්‍රොෆයිල් චෙක් එක ඉවරනාට පස්සේ ඔයාට හම්බ වෙනවා ඔයාගේ ෆයිනල් ඉන්ටර්විව් එක. ෆයිනල් ඉන්ටර්විව් එක කියන්නේ මේ පළවෙනි දවසේ ෆයිනල් ඉන්ටර්විව් එකට මුහුණ දෙන්න. එතනදී ඔයත් එක්ක 3-4 දෙනෙක් ඉදී කතා කරන්න. කතා කරලා බලලා ඔයාගෙන් ප්‍රශ්න අහයි. ඉතින් හැමෝම අහන්නේ ඉන්ටර්විව් එකේදී මොනවද අහන්නේ කියලා. ඉතින් ඒක එක්කෙනාගෙන් එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. මට මගෙන් අහපු ප්‍රශ්න ඔයාගෙන් අහන්න නැති වෙන්න පුළුවන්. ඔයාගෙන් අහන ප්‍රශ්න වෙන කෙනෙක්ගෙන් අහන්න නැති වෙන්න පුළුවන්. ඒත් අපි හැමෝම දන්න පොදු දේ තමයි අනිවාර්යෙන්ම ඔයාගෙන කියන්න කියලා කියයි. ඒ කියන්නේ ඔයාගේ ගැන විස්තර කිහිපයක්, තොරතුරු කිහිපයක් ඒගොල්ලෝ අහයි. ඉතින් එතකොට මතක තියාගන්න හරිම ප්‍රොෆෙෂනල් විදියට ප්‍රොෆෙෂනල් ඩීටේල්ස් විතරක් ෂෙයා කරන්න. ඔයාගේ පවුලේ කී දෙනෙක් ඉන්නවද? ඒගොල්ලෝ මොනවද කරන්නේ? මේ දේවල් ඒ වගේ දේවල් මේගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මචුවර් විදියට නැත්නම් පරිණත විදියට අන්නේ ඉන්ටර්විව් එකට මුහුණ දෙන්න. ඉතින් ඒ වගේම තමයි එයාලයින් ගැන තොරතුරු අනිවාර්යෙන් දැනගෙන යන්න. ඒක හොඳයි. මොකද ඒගොල්ලෝ ඒ ප්‍රශ්න අහන්න පුළුවන්, සමහරවිට අහන්න නැති වෙන්න පුළුවන්. ඉතින් එයාලයින් එක ගැන මොනවද දන්නේ? එයා ක්ලබ්ස් කීයක් තියනවද? මොන වගේ
ප්‍රශ්න ඔයගොල්ලෝ අහයිද කියන එක ගැන ඉතින් ඒකට YouTube එකේ ඕන තරම් වීඩියෝස් තියෙනවා හැමෝම කරලා තියෙනවා. ඉතින් ඒ ප්‍රශ්නේ ඔයාගෙන් මට මගෙන් වෙන කෙනෙක්ට වෙනස්. ඉතින් අපිට එතෙන්ට ගියාට පස්සේ තමයි අපි හිතන්නේ අපිට තේරෙන්නේ මේ දේ වෙනස් කියන එක. එකම දේ ඒ ඉන්ටර්විව් එකේදී ඔයාව කොයි විදිහටද ප්‍රසන්ට් කරන්න කියන එකයි වැදගත් වෙන්නේ. මොකද ඔයා ගුවන් සේවිකාවක් විදිහට ඔය රැකියාව නිරත වෙනකොට ඔයාලට අවශ්‍ය කරන එකම දේ තමයි ඔයාගේ ඇටිටියුඩ් එක. ඉතින් ඔයාගේ ඇටිටියුඩ් එක හොඳ නම් ඔයා hina වෙලා කතා බහ කරනවා නම් මොන සිටුේෂන් එකක වුණත් ඔයාලට ඒක ප්‍රොෆෙෂනලි හැන්ඩල් කරන්න පුළුවන් නම් ඒක තමයි වැදගත් වෙන්නේ. ඉතින් ඉන්ටර්විව් එකේදීත් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ ඔයා කොච්චර මේ රැකියාවට සුදුසුද ඔයා කොච්චර ප්‍රොෆෙෂනල්ද මේ වගේ දේවල් හැන්ඩල් කරන්න කියන එක ගැන. ඒ වගේම තමයි මොකක් හරි සිනාරියෝ එකක් වාටදී මොකක් හරි සිදුවීමක් මේම දෙයක් වුණොත් ඔයා කොහොමද ඒකට ඇක්ට් කරන්නේ නැත්නම් මොකක් හරි සිදුවීමක් දීලා මෙහෙම දෙයකදී ඔයා ගන්න පියවර මොකද්ද ඒ වගේ ප්‍රශ්න වගේ අහයි. ඉතින් හැම දෙයකටම ඕන දෙයකට සූදානම් වෙලා යන්න. ඉතින් මේක මම මේ විදිහට සරලව කිව්වට ඔයාලට එතෙන්ට ගියාට පස්සේ තේරෙයි ඒක කොච්චර ගැඹුරු process එකක්ද ඔයාලා හිතාගෙන යන දේ නෙමෙයි එතන තියෙන්නේ හාත්පසින්ම වෙනස් දෙයක්. ඉතින් මම ලබයි කරන්න කියනවා නෙමෙයි ඔයාලට පුළුවන් ඒ දේ කරන්න. ඒකට උදව්වක් තමයි මම මේ කරන්නේ. ඉතින් ඒ ෆයිනල් ඉන්ටර්විව් එකේදී ඔයාලට එක්ක සුමද කතා බහක් කියලා හිතන්න. ඔයා බොරු දෙයක් ඔයාගේ මාල පෙන්නන්න ඕනේ නැහැ. ඔයා නැචරලි ඔයා මනසකින් ඒ විදිහට කතා කරන්න. ඉතින් ඒකට ඔයාගේ භාෂාව වැදගත් වෙනවා. එතනදී තමයි තීරණය වෙන්නේ ඔයාලට කොච්චර ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්ද, තව වෙන ලැන්ග්වේජස් හසුරවන්න පුළුවන්ද කියන එක ගැන තීරණය වෙන්නේ. ඉතින් හැමතිස්සෙම කතාව ප්‍රොෆෙෂනල් තියාගන්න පාවිච්චි කරන වචන හරි සැලකිල්ලෙන් පාවිච්චි කරන්න. ඒගොල්ලෝ අහන දේ හරියට තේරුම් අරගෙන අවංකව උත්තර දෙන්න. එච්චරයි. ඔයාලට රඟපාන්න දෙයක් නැහැ. ඔයාලට මම කියපු දේ ගිහින් කියන්න, තව කෙනෙක් කියපු දේ ගිහින් කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගෙන් අහන ප්‍රශ්නෙට ඔයා අවංකව ඔයාගේ ස්පිරිට් එකෙන් එන උත්තර ටික ඔයා දෙන්න. එතකොට ඔයාට ඒකෙන් ඔයා පාස් වුණොත් එහෙම ඔයාට කොලයක් හම්බෙයි. ඒ ඉන්ටර්විව් එකකින් ඔයා ඊළඟ ස්ටෙප් එකට යනවා නම් ඔයාට කොලයක් හම්බෙයි. එහෙම නැත්නම් ඒත් ඔයාට කොලයක් හම්බෙයි. ඉතින් මම විශ් කරනවා ඔයගොල්ලන්ගේ හිතේ තියෙන ආශාවල් ඉෂ්ට වෙන්න කියලා. ඉතින් ඊට පස්සේ ඒ දවස් ඉවරයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට තව ඉන්ටර්විව් එකකට කතා කරයි. ඒකත් ඒ විදිහටම වකින් ඉන්ටර්විව් එකක් ඔයාගේ මම අර කලින් කියපු විදිහට ડોකියුමන්ටේෂන් බලලා ඊට පස්සේ ඔයාගේ BMI එක බලලා ඔයාගේ ප්‍රොෆයිල් චෙක් එකකට අරන් ගිහිල්ලා ඔයාගේ හැම විස්තරයක් මේගොල්ලෝ අහලා බලලවත් එක්ක කතා කරලා ඔයාව ආයමත් මම කලින් කිව්වා වගේ ෆයිනල් ඉන්ටර්විව් එකකට අරගෙන යයි. ඒ ඉන්ටර්විව් එකට ඔයගොල්ලෝ පාස් වුණොත් තමයි ඔයාලට IELTS ඉංග්‍රීසි එක්සෑම් එක කරන්න වෙනවා. ඒ වගේම මෙඩිකල් එකක් තියෙනවා ඔයගොල්ලන්ට කරන්න. මේ process වලට යන්න ඕන වෙන්නේ. ඉතින් හදිස්සි වෙලා දැන් මේ තකහණිය ගිහිල්ලා IELTS එක්සෑම් එක කරන්න මේ මෙඩිකල් දේවල් කරන්න ඒවට හදිස්සි වෙන්න එපා. සමහර මගෙන් යව මම මෙඩිකල් කරන්න ඕනේද මම අරක කරන්න ඕනේද මම IELTS කරන්න ඕනේද කියලා. ඉතින් ඒ දේවල් වලට හදිස්සි වෙන්න එපා. ඉස්සෙල්ලාම මේ ඉන්ටර්විව් එකට ගිහින් බලන්න. ගිහින් බලන්න ඔයාලට මේක කරන්න පුළුවන්ද? ගිහින් බලනවා මේකෙන් ඉස්සරහට යන්න පුළුවන්ද? ඔයා බලාපොරොත්තු වෙන දේද මේ රැකියාව තුළ තියෙන්නේ කියන එක ගැන. මොකද හැමෝම හිතන්නේ මේක හරි ලස්සන සුන්දර මේකප් කරගෙන යන ලස්සන ඇඳුමක් හැදලා යන දෙයක් කියලා. නමුත් ඊට වැඩිය හාත්පසින් වෙනස්. මේක ඇවිල්ලා සම්පූර්ණ වගකීමක් සහ ජීවිත රටාවක්. ඉතින් ඔයාලට ඒකට හැදෙන්න සිද්ධ වෙනවා. අඩි 35000ක් 40000ක් උඩ තව ජීවිත 300ක විතර වගකීම් ඔයාගේ අතේ තියෙනකොට ඔයාට එක්ස්කියුස් එකක් නැහැ. ඔයාට දෙන්න නිදහසට කරුණක් නැහැ. ඔයා ඔයාගේ රැකියාව 100%ක් හරියට කරන්න ඕන. ඉතින් අතපසු වීමක් වුණොත් ඒක ඕකේ. නමුත් අතපසු වීමක් වෙන්න බැරි ලොකු වැරද්දක් වුණොත් අන්න ඒක එතකොට ප්‍රශ්නයක්. ඒ නිසා ඔයගොල්ලන්ගේ මනස හරියට තියාගන්න. හැමෝම කියන දේවල් අහන්න යන්න එපා. එක එක්කෙනා එක එක දේවල් කියයි. ඒ වුණාට හරියට හොයලා බලන්න. මම කියන එක වුණත් මේක විතරක් අහගෙන යන්න එපා. ඔයාලගේ own research එකක් කරන්න. ඔයාලම ගිහිල්ලා තොරතුරු හොයන්න. එයාලයින් එකකින් එයාලයින් එකට දේවල් වෙනස්. එතකොට ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන දේ මේ රටේ බලාපොරොත්තු වෙන්නේ මේගොල්ලෝ මේ රටේ බලාපොරොත්තු වෙන දේ වෙන්නේ නැති තව රටක යායන් එකක් බලාපොරොත්තු වෙන්නේ. ඒ ස්ටෑන්ඩඩ්ස් වෙනස්. ඒ නිසා අත්දැකීමක් ගන්න කියලා හිතලා
යන්න ඔයාගේ විදිහට මේක අවස්ථාවක් කරගන්න ඔයා අවුරුදු 18ක් තිස්සේ අවුරුදු 25ක් තිස්සේ ඔයා ගේන් කරපු ඔයාගේ නොලෙජ් එක ඔයාගේ කොච්චර මැචුවර්ද ඔයා කොච්චර දුරක් ඔයාට යන්න පුළුවන්ද මේ වගේ හොඳ ඉන්ටර්විව් එකකට ෆේස් කරලා බලන්න ආස නම් මේක තමයි chance එක ඔයාලට රැකියාව හම්බුණත් නැතත් මේක අවස්ථාවක් කරගෙන ඔයාගේ grooming හදාගන්න ඔයාගේ කතාව ඔයාගේ හැසිරීම ප්‍රොෆෙෂනලිසම් කියන එක හදාගන්න ඔයාව ටෙස්ට් කරන්න පුළුවන් තැනක් තමයි මේ කැබින් ක්‍රූ ඉන්ටර්විව් එක. ඉතින් මම ඔයාලා හැම කෙනෙක්ටම සුබ පතනවා. මට අමතක වෙලා තියෙන මොන හරි දෙයක් තියෙනවා නම් ප්ලීස් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් මේ දේවල් වලට මැසේජ් එකකින් හරි නැත්නම් වීඩියෝ එකකින් හරි ඔයාලට උත්තර අරගෙන ඉන්නම්. මම හිතනවා මම හැමදේම වගේ කවර් කරා කියලා. කිසි දෙයක් මිස් කරන්න එපා. සෙකන්ඩ් chance එකක් හම්බෙන එකක් නැහැ. ඒ නිසා මේක අවස්ථාවක් කරගෙන හැමදේම හරියට කරන්න හරියට කරලා හරි ප්‍රතිඵල ලබා ගන්න. ඔයාලට රඟපාන්න දෙයක් නැහැ. ඔයා කවුද කියන එක එතන ගිහිල්ලා ඉදිරිපත් කරලා එන්න හරි සරලයි. කවුරුත් කියන දේවල් වලට අරගෙන ස්ට්‍රෙස් වෙන්න එපා. තව එක දෙයක් තමයි CV එක හදන එක. CV එක කොහොමද හදන්නේ කියලා මගෙන් අහලා තිබ්බා. ඉතින් CV එකක් කියන එක මේ ලොකු දේවල් දාලා පාට ගොඩාක් දාලා විස්තර ගොඩාක් දාලා හදන්න ඕනේ. සමහරව මගෙන් අහුව ඔලෙවල් රිසල්ට්ස් දාන්න ඕනේද කියලා. ඔව් අනිවාර්යෙන් දාන්න ඕනේ. මොකද CV එකක බේසික් දේවල් තමයි ඒවා. ඔයා කොච්චර මොනවාද කරලා තියෙන්නේ ඔයාගේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්ස් අනිවාර්යෙන් ඒකට ඇතුළත් කරන්න අවශ්‍යයි. ඉතින් CV templates ඕන තරම් තියෙනවා. ඔයගොල්ලන් Google කරලා බලුවොත් එහෙම ඒ හැම එකම හරි කියන්නත් බෑ. නමුත් ප්‍රොෆෙෂනල් දෙයක් මම පුළුවන් උපරිම ඔස්තර මේ වීඩියෝ එක යටින් දාන්නම් වෙබ්සයිට් එක CV එක එතකොට කොහොමද අඳින්න ඕනේ කොහොමද කොන්ටි පීරන්න ඕනේ කියන දේවල් මම පුළුවන් ඉස්සර මේ යටින් දාන්නම්. ඒ හැමදේම ඔයාලට කියන්න අවශ්‍යත් නැහැ. ඕන තරම් ඉස්සර තියෙනවා එළියේ අහන්න දකින්න. ඉතින් මම හිතනවා මම ඔයාලට උදව්වක් කරා කියලා. එකම දේ මට අන්තිමට කියන්න තියෙන්නේ ඔයාලගේ ඇටිටියුඩ් එක තමයි වැදගත්. ඔයාලා කොහොමද මිනිස්සු එක්ක ගනුදෙනු කරන්නේ කියන එක. ඔයාලගේ ඉවසීම, ඔයාලගේ kindness එක, ඔයාලගේ maturity එක මේ ඉන්ටර්විව් එකේදී මේ රැකියාවේදී ගොඩාක් ටෙස්ට් වෙනවා. ඉතින් මතක තියාගන්න අවංක වෙන්න, ඔයාගේ දේවල් හරියට කරන්න සහ මව පාන්න දෙයක් නැහැ. ඔයාගේ පරිණතකම අනුව ඔයාගෙන් කතා කරන්න. ඔයාලට අනිවාර්යෙන්ම ඔයාලට ලැබිය යුතු දේ ඔයාලට ලැබෙයි. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එකට සම්බන්ධ වුණාට. මම හිතනවා මම ඔයාලට උදව්වක් කරා කියලා. මම දාන ඉන්ෆර්මේෂන් ඔයගොල්ලන් එක්ක ෂෙයා කරලා මට අමතක වෙච්ච දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා අහන්න. මම පුළුවන් විදියට ඔයගොල්ලන්ට උදව් කරන්න. ඉතින් හැමෝටම සුබ පතනවා. ඔයගොල්ලන්ගේ හීන ඔයගොල්ලන්ගේ බලාපොරොත්තු ඉෂ්ට වෙන්න කියලා මම හදවතින්ම සුබ පතනවා. බොහොම ස්තුතියි. ආයෙ දවසට තව වීඩියෝ එකකින් හම්බෙමු.